අපි කතා කරන්න හදන්නේ must have කියන එක කොහොමද ඉංග්‍රීසි භාෂාවේදී භාවිතා කරන්නේ කියලා. ගොඩක් දෙනෙක් හිතන කාරණයක් තමයි must have කියන එක දාලා තියෙන්නේ. must කියන එක අපිට යුතුයි කියන අදහස ගන්න පුළුවන් නිසා must කියන එක මෙතන භාවිතා කරලා තියෙන්නේ යුතුයි කියන අදහස ගන්න කියලා. නමුත් අපි අද කතා කරන්න හදන්නේ must have කියන එක භාවිතා කරලා යුතුයි කියන අදහස ගන්න අවස්ථාවක් නෙවෙයි. ඇත්තටම ඉංග්‍රීසි භාෂාවේදී අපිට must have කියන එක භාවිතා කරන්න පුළුවන් කෙනෙකුට දෙයක් තිබිය යුතුමයි නැත්නම් තවත් කවුරුන් හෝ කෙනෙක් සිටිය යුතුමයි කියන අදහස ගන්න. ඒ විදිහට අපි must have භාවිතා කිරීමේ කිසිම වරදක් නැහැ. ඇත්තටම මේ වාක්‍ය රටාව හරි. අපි මුලින්ම මේ පාඩම ගැන පොඩි අවධානයක් යොමු කරමු. එතකොට ඔයාලට හොඳින් මෙන්න මේ පාඩම් අද කියලා දෙන පාඩමත් එක්ක මෙන්න මේ පාඩම් දෙක අතර තියෙන වෙනස හොඳින් අවබෝධ කරගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. කිසියම් පුද්ගලයෙකුට අයිතියක් හඟවමින් දෙයක් තිබිය යුතුමයි නැත්නම් කවුරු හරි තවත් කෙනෙක් සිටිය යුතුමයි වගේ අදහසක් ගන්න අපිට මෙන්න මේ must have කියන එක භාවිතා කරන්න පුළුවන්. අපි මෙන්න මේ වගේ උදාහරණ කිහිපයක් අරගෙන බලමු. ඔයාට හොඳ රැකියාවක් තිබිය යුතුමයි. අපිට මේ වාක්‍ය උනම් මෙන්න මෙහෙම කියන්නත් පුළුවන්. ඔයාට හොඳ රැකියාවක් තියෙන්නම ඕන. තිබිය යුතුමයි තියෙන්නම ඕන. මෙන්න මේ අදහස් දෙක එක සමාන අදහස් දෙකක් කියලා හොඳින් මතක තියාගන්න. අපිට ඉංග්‍රීසි වලදී මෙන්න මේ වාක්‍ය ලියන්න පුළුවන්. You must have a good job. You must have a good job. ඇයට හේතුවක් තියෙන්නම ඕන. ඇයට හේතුවක් තියෙන්නම ඕන. She must have a reason. She must have a reason. ඔයාට ගොඩක් සුදුසුකම් තියෙන්නම ඕන. ඔයාට ගොඩක් සුදුසුකම් තියෙන්නම ඕන. අපිට මේ වාක්‍ය හදන්න පුළුවන්. You must have a lot of qualifications. You must have a lot of qualifications. මෙතනදී අපි a lot of qualifications කියන එක භාවිතා කරලා තියෙනවා ගොඩක් සුදුසුකම් කියන අදහස ගන්න. අපි දැන් මෙන්න මේ must have එක ක්‍රියාපදයක් භාවිතා කරන අවස්ථාව පිළිබඳව හිතලා බලමු. හැබැයි මෙතනදී ඔයා හොඳින් මතක තියාගන්න must have කියන එක අපි මෙතනදී භාවිතා කරන්නේ දෙයක් තිබිය යුතුයි කියනවත් නැත්නම් යුතුයි කියන අදහසකටවත් නෙමෙයි. මෙතනදී අපි must have කියන එක භාවිතා කරන්නේ දෙයක් කරන්න ඇති කියන අදහස ගන්න. දෙයක් කරන්න ඇති කියන අදහස ගන්න. මෙන්න මේ වාක්‍ය රටාවත් අයිති වෙන්නේ අතීත කාලයකට. මොකද අපි දෙයක් කරන්න ඇති කියලා හිතපුවාම ඒ දේ කරලා ඉවර වුණාට පස්සේ තමයි අපි එන්නේ මේ විදිහට හිතලා තියෙන්නේ කියන එක මතක තියාගන්න ඕන. වාක්‍ය රටාවේදී වාක්‍ය රටාව අපි නිර්මාණය කරන්නේ වාක්‍ය මුලින්ම කතෘ යොදලා කතෘට පස්සේ must have කියන එක භාවිතා කරලා ඒත් එක්කම අපි යොදනවා ක්‍රියාපදය. නමුත් මේ ක්‍රියාපදෙත් අපි past participle වලින් කියන්න ඕන කියලා මතක තියාගන්න. ඊට පස්සේ වාක්‍යයේ අවසානයේට වාක්‍යයේ ඉදිරි කොටස් වල අපිට වාක්‍ය ගොඩනගා ගන්න පුළුවන්. අපි එහෙනම් උදාහරණ කිහිපයක් අරගෙන බලමු. ඔවුන් ඒක ඉවර කරන්න ඇති. ඔවුන් ඒක ඉවර කරන්න ඇති. They must have finished. Finish කියන ක්‍රියාපදයේ past participle ස්වරූපේ finished it. They must have finished it. අම්මා අද රසවත් කෑමක් පිළියෙල කරන්න ඇති. අම්මා අද රසවත් කෑමක් පිළියෙල කරන්න ඇති. එහෙනම් අපිට වාක්‍ය හදන්න පුළුවන්. Mother must have prepared. අපි prepare කියන එකේ past participle ස්වරූපේ ගන්නවා prepared කියලා. එහෙනම් Mother must have prepared a tasty food. Mother must have prepared a tasty food. වාක්‍ය අවසානයේට අපිට යොදන්න පුළුවන් today කියලා. ඔයා දැන් මේ පාඩම් දෙක අතර වෙනස තේරුම් ගන්න ඇති. ඔයා දැන් මේ පාඩම් දෙක අතර වෙනස තේරුම් ගන්න ඇති. එහෙනම් අපි වාක්‍ය නිර්මාණය කරනවා. You must have understood. Understand කියන එකේ past participle ස්වරූපේ understood the difference. වෙනස කියන්නේ අපි භාවිතා කරන්නේ the difference කියන එක. The difference between these two lessons. Between these two lessons. මේ පාඩම් දෙක කියන අදහස ගන්න අපි භාවිතා කරනවා. These two lessons කියන එක අතර කියන අදහස ගන්න අපි මෙතනදී නිපාත පදයක් මුලින් භාවිතා කරලා තියෙනවා. Between කියන එක. ඒකේ අවසානයේටම අපිට දැන් කියන අදහස ගන්න now කියන පදය යොදන්න පුළුවන්. ඇත්තටම මේ ඉදිරිපත් කරපු තුන්වෙනි උදාහරණයෙන් ඔයාලට තේරෙන්නේ නැති මේ පාඩම ඇත්තටම ප්‍රායෝගික පාඩමක් කියන එක. මොකද අපි මේ වගේ වාක්‍ය නිතරම කතා කරන්න භාවිතා කරනවා කියන එකට හොඳම උදාහරණයක් තමයි මම දැන් ඉදිරිපත් කරලා තියෙන්නේ. එහෙමනම් ඔයාලට must have කියන එක භාවිතා කරන්න පුළුවන් අවස්ථා දෙකක් ගැන මතක තියාගන්න ඕන. must have කියන එක භාවිතා කරන පළවෙනි අවස්ථාව කෙනෙක්ට දෙයක් තිබිය යුතුමයි නැත්නම් සිටිය යුතුමයි තියෙන්නම ඕන ඉන්නම ඕන වගේ අදහසක් ගන්නත් අපි must have භාවිතා කරනවා. අනිත් කාරණේ තමයි මම මෙන්න මේ අවසානට කතා කරපු කාරණය. ඒ කියන්නේ must have කියන එක භාවිතා කරනවා දෙයක් කරන්න ඇති කියන අදහස ගන්න. මෙන්න මේ අවස්ථා දෙක ගැන ඔයා හොඳින් අවධානය යොමු කරන්න ඕන.
මම ඔයාලට මුලිනුත් සඳහන් කරලා තියෙනවා අපේ පාඩම් මාලාව පටන් ගද්දි පාඩම් මාලාවේ ඉදිරියට යනකොට අපි අමාරු අවස්ථාවන් ගැන චුට්ටක් කතා කරන්න පටන් ගන්නවා කියලා. මෙන්න මේ වගේ දේවල් තේරුම් ගන්න එක තමයි ඇත්තටම ඉංග්‍රීසි භාෂාවේදී ගොඩක් වැදගත් කාරණයක් වෙන්නේ. මොකද අපි භාවිතා කරලා තියෙන එකම පද රටාවක් වුණත් අපිට තේරුම් ගන්න සිද්ධ වෙනවා ඒ වාක්‍යයේ ඒ අදාළ තැනට අදාළ ආකාරයෙන්. එතකොට හොඳින් මතක තියාගන්න ඕන ඉංග්‍රීසි භාෂාවේදී මෙන්න මේ වගේ දේවල් පටල ගන්නේ නැතුව හරියට තේරුම් ගන්න. එහෙමනම් දැන් ඔයත් උත්සාහ කරන්න මෙන්න මේ වගේ වාක්‍යයන් ඔයාට කියන්න පුළුවන්ද කියලා. මම ඔයාට මෙතනදී වාක්‍ය කීපයක් ඉදිරිපත් කරනවා. මෙන්න මේ වාක්‍ය කීපෙදී ඔයා තේරුම් ගන්න ඕන මම මේ must have කියන එක භාවිතා කරන්නේ කොයි වාක්‍ය රටාවටද කියන එක. ඔයාට පුළුවන් නම් මෙතනදී කට ඇරලා උත්තරයක් දෙන්න. ඒ කියන්නේ කටින් කතා කරලා උත්තරයක් දෙන්න. ඒක ඔයාගේ කතන හැකියාව වැඩි කරගන්න ලොකු උපකාරයක් වෙයි. ඔයාටත් නිතරම ගෙදරදී මෙන්න මේ වගේ ප්‍රායෝගික දේවල් කරලා ඉවර වෙලා ඔයාගේ ඉංග්‍රීසි භාෂාව හදාගන්න පුළුවන් නම් ඔයාට ගතවන කාලය ගොඩක් අඩු කරගන්න පුළුවන්. මෙතනදී මම ඔයාලට සිංහල වාක්‍ය කිව්වට පස්සේ ලොකු කාලයක් ලබා දෙන්නේ නැහැ. ඒක නිසා ඔයාට වේගයෙන් කියන්න අමාරුයි වගේ නම් මේ වීඩියෝ එක නවත්තලා ඒ වාක්‍යයට අදාළ උත්තරය ඉංග්‍රීසියෙන් දීලා ඊට පස්සේ වීඩියෝ එක නරඹන්න පුළුවන්. ඔයාට ගොඩක් අත්දැකීම් තියෙන්නම ඕන. ඔයාට ගොඩක් අත්දැකීම් තියෙන්නම ඕන. එහෙමනම් අපිට වාක්‍ය මෙන්න මේ විදිහට කියන්න පුළුවන්. You must have a lot of experience. You must have a lot of experience. අපේ අම්මා ඔහුට බනින්න ඇති. අපේ අම්මා ඔහුට බනින්න ඇති. එහෙමනම් අපිට වාක්‍ය මෙන්න මේ විදිහට නිර්මාණය කරන්න පුළුවන්. Our mother must have scolded him. Our mother must have scolded him. ඔයා ක්‍රීඩාවක් කරන්න ඇති. ඔයා ක්‍රීඩාවක් කරන්න ඇති. ඔයා මෙතනදී උත්තරය හරියට කිව්වා නම් උත්තරය මෙන්න මේ විදිහට එන්න ඕන. You must have done a sport. You must have done a sport. ඔයාට පැහැදිලි මතකයක් තියෙන්නම ඕන. ඔයාට පැහැදිලි මතකයක් තියෙන්නම ඕන. You must have a clear memory. You must have a clear memory. එහෙමනම් මම හිතනවා අද ඔයාලත් එක්ක කතා කරපු පාඩම් රටා දෙකත් ඔයාලට හොඳින් තේරෙන්නේ නැති කියලා. එකම පද ගැලපීමක වෙනස් අවධි දෙකක් තමයි අද අපි කතා කරලා තියෙන්නේ. මෙන්න මේ දේවල් හොඳින් අවබෝධ කරගන්න. එහෙමනම් අපි තවත් අලුත් දවසක තවත් පාඩම් රටාවක් එක්ක හම්බ වෙමු. එතකම් ඔයාලට සුබ දවසක්.